කළමනාකරණ උපාධිය. කළමනාකරණ හා කාර්මික විද්‍යා උපාධිය. ඊළඟට සමාජ විද්‍යා උපාධිය. ක්‍රමෝපායික අධ්‍යයන සහ ජාත්‍යන්තර සම්බන්ධතා උපාධිය. වාස්තු විද්‍යාවේදී උපාධිය. බැලුම් විද්‍යා ගෞරව උපාධිය. ඊළඟට තොරතුරු තාක්ෂණ ගෞරව උපාධිය. තොරතුරු පද්ධති උපාධිය. මෙම සියලුම පාඨමාලාවන් ඉංග්‍රීසි භාෂාවෙන් මෙහෙයනු ලබයි. මෙලෙස කොතලාවල ආරක්ෂක විශ්වවිද්‍යාලයට කැඩෙට් නිලධාරියෙකු වශයෙන් සම්බන්ධ වන ඔබට රුපියල් 38,000ක මුදලක් මූලික වශයෙන් ලබා ගැනීමේ හැකියාවක් තිබෙනවා. ඒ වගේම සියලුම ආහාර පාන, නිල ඇඳුම්, අනුගාමික සේවාවන්